ගෙදර කවුද? ගෙදර කවුද? මහත්තයා මේ පාරත් මේ අවුරුදු 20 කරනවා. ඒකට අපි සල්ලි එකතු කරනවා. පුළුවන් නම් පොඩි ගාණක් බලලා දෙන්න. මේ අපි ඔයාලා ගෙදරට තමයි ඉස්සල්ලාම ආවේ. ආ එහෙමද? හිස් අතින් යවන්නත් බෑනේ. එහෙනම් පොඩ්ඩක් ඉන්නකෝ. කනවා. යකෝ මම නෝම්බි. ඒ එහෙනම් දීපන්කෝ මට. බෑ. මැරියන්තෝ. මැරියන් කිව්වා. ආ 20ක් අපෙන් ඔයාලට. රුපියල් 20ක් කිව්වා. ඔය 20 ගහගෙන ගිහිල්ලා උඹේ මොකද්ද කිව්වේ? ඔය 20 ගහගෙන ගිහිල්ලා උඹේ කැටේ. උඹලට මම අන්න එහෙම කියලා මහින්ද අයියා මෛත්‍රී මල්ලිට කියනවා මට ඇහුණා. උඹලට මේ 20 එපාද එහෙනම්? 20 එපා කිව්වා. අනේ අයියා අපි එහෙම කිව්වේ නෑ අයියා. දැන් මූ කිව්වේ? ඒ මහින්ද මෛත්‍රීට කියපු එක. මහින්ද මෛත්‍රීට කිව්වලු. මේ අපි එහෙනම් ගිහින් එන්නම් අයියා. ඔය 20ට ඔය ඔච්චර නැමුනේ. යකෝ ඒකත් වටිනවනේ. කනවද? කනවද කියලා නේ එව්වේ. ඒකට ඔච්චර ඔරවන්න ඕනේ නෑනේ. නැන්දා නැන්දා කවුද? මේ නැන්දනේ. අම්මා ඇතුලේ වැඩක්. නැන්ද මොකටද බන් දුව ඉද්දී? මේ පාරත් අපි මේ පාරත් අපි අලුත් අවුරුද්දට උත්සවයක් කරනවා. අපි මේ ආවේ. ආ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. කනවා. මම නෝම්බි යකෝ. ආ තේකොළ ටිකකුයි සීනි ටිකකුයි. තේකොළ ටිකයි සීනි ටිකයි කිව්වා. අඩේ අප්පා මේ මොනාද බං? ඔය සීනි ටිකයි තේ කොළත් එක්කම වහ චුට්ටක් දාලා බිව්වනම් තව හොඳයි. මොකද්ද කිව්වේ? අන්න එහෙම කියලා සිරියාවතී නැන්දා උපාලි මාමට කියනවා මට ඇහුණා. අනේ නංගි. අපි මළගෙයක් නෙමෙයි කරන්නේ. අවුරුදු උත්සවයක්. තියෙනවා නම් සල්ලි කීයක් හරි දෙන්න. ඉතින් අවුරුදු උත්සවය වෙලේ තේ ඩිංගක් හරි හදාගෙන බොන්න පුළුවන්. බොන්න පුළුවන් කිව්වා. ඔය සොච්චම හදලා අපිට ලෙව කණ්ඩ කියලාද කියන්නේ? අන්න එහෙම කියලා. සිරියාවතී නැන්දා උපාලි මාමට කිව්වද? ඒක කොහොමද ඔයා දන්නේ? උඹලට මම කනවද? කව්වනවද මම උඹලට? 150 එකතු කළා නම් මේ වැඩේ කරන්න බෑ. සරි මං දෙන්න සුපිරි අදහසක්. මේක දෙන්නකෝ. මේ නම් දෙක මේකේ දාන්නකෝ. ගෙදර කවුද? නංගි මේ පාරත් අපි අවුරුදු 20 කරනවා. ඒකට සල්ලි කීයක් හරි එකතු කරන්න තමයි ආවේ. පොඩ්ඩක් ඉන්න. මේක ලියලා දෙන්න නංගි කමක් නෑ. මේකේ තියෙන ගණන් එක දැක්කනම් 500ක් දාන එක නෝන්ඩි නේ. 1000ක්වත් දාමු නේ. ආ මෙන්න 1000ක්. සරි නංගි සරි. අපි ගිහින් නංගි. ගෙදර කවුද? ගෙදර කවුද? මහත්තයා මේ පාරත් මේ අවුරුදු 20 කරනවා. ඒකට අපි සල්ලි එකතු කරනවා. පුළුවන් නම් පොඩි ගාණක් බලලා දෙන්න. මේ අපි ඔයාලා ගෙදරට තමයි ඉස්සල්ලාම ආවේ. ආ එහෙමද? හිස් අතින් යවන්නත් බෑනේ. එහෙනම් පොඩ්ඩක් ඉන්නකෝ. කනවා. යකෝ මම නෝම්බි. ඒ එහෙනම් දීපන්කෝ මට.